ප්‍රශ්න 1000ක් දරුවන්ට කොහොම උගන්වන්නද? Pearson BTech HND in Business Management. උසස් පෙළ සිසුන් සඳහා ශිෂ්‍යාර්ථ 200ක් 077 133 55 11 AIC campus. ජාතියේ දුව දරුවන් වෙනුවෙන්මයි. ගරු කතානායකතුමනි, ආරම්භයේදීම මට අවස්ථාවක් ලබා දෙන්න බොහොම පුංචි වෙලාවක් විනාඩි 3-4ක් කරුණු කීපයක් ඉදිරිපත් කරන්න තියෙනවා. අත වශයෙන්ම ගරු කතානායකතුමනි, අපි ඊයේ දවසේ පක්ෂ නායකින් සහ බිස්නස් කමිටු එකේ සමාජිකයින් සාකච්ඡා කරා. සාකච්ඡාව බොහොම හොඳයි. හැබැයි අපිට උද්ගත වුණු ප්‍රශ්න ගණනාවක් පිළිබඳව අපිට ඉස්මතු කරන්නට අවස්ථාව ලැබුණේ නැහැ. පළවෙනි කාරණාව අපිට දැනගන්නට කැමති, මොන හේතුවක් නිසාද මේ රජය හදිසි නීතියක් ඉමර්ජන්සි එකක් ඩික්ලෙයාර් කරේ? අපිට පැහැදිලි විස්තරයක් අවශ්‍යයි. මේ රටේ ජාතික ආරක්ෂක ප්‍රශ්නයක් සිදු වුණාද? ත්‍රස්තවාදී ප්‍රහාරයක් පිළිබඳව යම්කිසි හෝඩුවාවක් දැනගත්තද? මේ රටේ ඒකීය භාවයට, බහුමික අඛණ්ඩතාවයට මරු පහරක් එල්ල වෙන කාරණාවක් ඉස්මතු වුණාද? ඒ නිසා මොන හේතුවක් නිසාද ඉමර්ජන්සි එක ස්ථාපනය කරේ? ඒ වගේම මොන හේතුවක් නිසාද කර්ෆියු දැම්මේ? මොනවටද ඇඳිරි නීතිය දැම්මේ? ඒ වගේම මොන හේතුවක් නිසාද සෝෂල් මීඩියා හැම එකක්ම තහනම් කරේ? මොකද්ද හේතුව? ඒකට රජයෙන් මම ඉල්ලීමක් කරනවා, කරුණා කරලා මේකට බොහොම පැහැදිලි පිළිතුරක් අවශ්‍යයි. මේ මොන වාදයකටත් විවාදයකටත් පෙර අපි දැනගන්න ඕන. ඇයි ඉමර්ජන්සි දැම්මේ? ඇයි කර්ෆියු දැම්මේ? ඇයි සෝෂල් මීඩියා බෑන් කරේ? ඒ විතරක් නෙමෙයි ගරු කතානායකතුමනි, අද බරපතල තත්ත්වයක් තියෙනවා. අද රටේ මුදල් ඇමතිවරයෙක් නැහැ. ඊයේ මුදල් ඇමතිතුමා පත් වුණා. පත් වුණු විගසම ඇවිල්ලා මොනවද වාර්තා වගේක් ඉදිරිපත් කරා. ඊට පස්සේ ඉල්ලාස් වුණා. එතකොට පක්ෂ නායක රැස්වීම යන මොහොතේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්, එහෙමත් නැත්නම් භාණ්ඩාගාරයේ ලේකම්තුමා අයින් වුණා. එතකොට මේ තත්ත්වය තුල අපිට දැනගන්න කැමති, කවුද රටේ මුදල් ඇමති? කවුද භාණ්ඩාගාර ලේකම්? ඒ අය නොමැති තැන තුල මේ රට අරාජික වෙලා තියෙන්නේ. රට කඩා වැටලා තියෙන්නේ. කොහොමද රටේ මූල්‍ය පාලනය, මූල්‍ය හැසිරවීම, කළමනාකරණය කොහොමද ඒක ක්‍රියාත්මක කරන්නේ? කරුණාකරලා මේවට උත්තර අවශ්‍යයි. මේවෙන් පැන යන්න බෑ. අනික් කාරණාව ගරු කතානායකතුමනි, දැන් ඊයේ දවසේ අපි දැක්කා විවිධ පිවිසින් දොරටු අසල සාමකාමී උද්ඝෝෂණයක මේ රටේ පුරවැසියන් නිරත වෙනවා. එසේ නිරත වෙනකොට අපි දැක්කා බොහොම භයංකාර දෙයක්. මොකක්ද? අපි දැක්කා මේ මාස්ක්ස් ඇඳගත්තු, යුනිෆෝම් ඇඳගත්තු, ඒ වගේම අන්රෙජිස්ටර්ඩ් බයික්ස්, වෙපන්ස් අරගෙන ඒ උද්ඝෝෂකයෝ ඉන්න තැන්වලට ගිහිල්ලා පොලිසියත් එක්ක වාද විවාද වෙනවා. පොලිසිය ප්‍රශ්න කරනවා, ඔබලා කවුද? කොහෙන්ද ආවේ? මොනවටද ආවේ? මොකද නීතිය හා සාමය ආරක්ෂා කරන්නට ඕන අපේ රටේ ඒ පොලිසිය. මම දැනගන්න කැමති, කවුද මේ මෝටර් බයික්ස් වලින් ආවේ? නම්බර් ප්ලේට් නැති මෝටර් බයික්ස්, මූණු ආවරණය කරපු පුද්ගලයන්. ඒක වෙනම කණ්ඩායමක්ද? වෙනම කල්ලියක්ද? වෙනම රහසිගත හමුදාවක්ද? අපි දැනගන්න ඕනේ මේවට උත්තර. ඒ වගේම මම ඔබතුමාට කියන්න කැමති, දැන් ඔබතුමාම ඔබතුමාගේ කටින් කිව්වා ආහාර අර්බුදයක් ගැන. බරපතල ආහාර අර්බුදයක් එනවා. මම දන්නවා පෝලිං ගැන කතා කරන්න වැඩිය කැමති නැතුව ඇති. නමුත් ගෑස් පෝලිමේ ඉන්න, පෙට්‍රල් ඩීසල් භූමි තෙල් පෝලිමේ ඉන්න, කිරිපිටි පෝලිමේ ඉන්න, සීනි පෝලිමේ ඉන්න, පරිප්පු පෝලිමේ ඉන්න, හාල් පෝලිමේ ඉන්න, රැකියා අහිමි වුණු තරුණ පරපුර කර්මාන්ත ශාලා වැසී යනවා. අපනයන භාණ්ඩ ටික අපිට යවා ගන්න බෑ. ඒකෙන් වෙන්නේ ඩොලර් නැතිකම. ඉතින් මම ඔබතුමාගෙන් අහන්න කැමති අවසාන වශයෙන්, දැන් මේ ඩොලර් ප්‍රශ්නෙට හොඳ විසඳුමක් තියෙනවා. මේ ඩොලර් ප්‍රශ්නයට ෂණික විසඳුමක් ලබා ගන්න පුළුවන් අර පැන්ඩෝරා පත්‍රිකාවල සඳහන් වෙලා තිබෙන මේ රටේ ඩොලර් මංකොල්ල කාපු ඒවා, ඒ තියෙන රටවල් වලින් මේ රටට ගෙනෙන්නට ඕන. අපි ඒක සඳහා නීති සම්පාදනය කරමු. අපි විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න නීති සම්පාදනය කරමු.
අන්න එතනයි රට හදන තැන. අන්න එතනින් තමයි රට හදන එක පටන් ගන්න ඕන. ඒ නිසා අයථා ලෙස උපයාගත්ත මේ ඩොලර් ආදායම් ටික, ඒ ඩොලර් හොරකම් ටික අපේ රටට ගෙන්න ගත්තොත් කිසිම ඩොලර් හිඟයක් ඇති වෙන්නේ නැහැ. ඒතකොට තෙල් හිඟයක් නැහැ, ගෑස් හිඟයක් නැහැ, ආහාර හිඟයක් නැහැ. ඒ වගේම අමුද්‍රව්‍ය වල හිඟයක් නැහැ. ඒ ඔක්කොම හිඟයන් අපිට පියවන්නට පුළුවන්. ඒ නිසා කරුණා කරලා මම මේ මතු කරපු ප්‍රශ්න වලට බොහොම පැහැදිලි උත්තර ලබා දෙන්න. අනිවාර්යෙන්ම පැන්ඩෝරා හොරු ටික, ඒ සල්ලි ටික අපේ රටට ගෙනල්ලා අපේ රටට මේ රටේ ආදායම නැවතත් තරක් අපේ රටට ලබා ගන්න කටයුතු කරන්න. ස්තුතියි. හරි, මේ විවාදයේ කරගෙන යන් පෙත්සම් ඉදිරිපත් කිරීම අවසන් කළා. ඔව්. ඒකත් විවාදයේදී කතා කරන්නේ. ගරු කතානායකතුමනි, ඔබතුමා ඉන්නකෝ. විපක්ෂ නායකතුමා ප්‍රධාන කරුණු කීපයක් නගලා තියෙනවා. ඒ වගේම ගරු කතානායකතුමා ඊයේ පවත්වපු පක්ෂ නායක රැස්වීම ගැන ප්‍රකාශයක් කළා. අපි අගය කරනවා පක්ෂ නායක රැස්වීම ඊයේ දිනේම ඔබතුමා කැඳවීම ගැන. එහිදී සාකච්ඡා කරන්න පුළුවන් වුණා රටේ තිබෙන දැනට තිබෙන තත්ත්වය ගැන. ගරු කතානායකතුමනි, ඔබතුමා නිල වශයෙන් දැනුම් දුන්නේ නැහැ ස්ථාවර නියෝග අත්හිටවලද අද කටයුතු කරන්න කියන එක. මම මන්ත්‍රීවරයෙක් විදිහට ගරු අගමැතිතුමාගෙන් අසන ලද ප්‍රශ්නයක් ඇහුවා. විශේෂයෙන්ම අද රටේ මතුවලා තියෙන ගෑස්, ඉන්ධන, විදුලිය කැපීම් පිළිබඳව, රටේ තියෙන මේ බරපතල ආර්ථික ප්‍රශ්නය පිළිබඳව. ඊයේ දවසේ නම් අගමැතිතුමා මේ සභාවේ හිටියා. මුදල් ඇමතිතුමා පෙරේදපත් වෙලා ඊයේ ඉල්ලාසුණා. ඉතින් අගමැතිතුමාද සභාවට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ අගමැතිතුමත් ඉල්ලාස් වෙලාද? එහෙම නැත්නම් ඇයි මේ අගමැතිතුමාගෙන් අසන ලද ප්‍රශ්නෙට ඉඩ දුන්නේ නැත්තේ? ඔබතුමායි ගැන නිල වශයෙන් දැනුම් දීමක් කරෙත් නැහැ. ඒතර අපි ප්‍රශ්න අහලා තියෙනවා. ගරු අගමැතිතුමාගෙන් උත්තර දෙන්න. මම දන්න විදිහට නම් අගමැතිතුමා ඊයේ දවසේ හිටියා. අද දූරෙන් ඉල්ලාස් වුණාද කියලා දැනගන්න කැමතියි. ඒ වගේ බොරු මිත්‍යාවල් කතා කරන්න තරම් පාර්ලිමේන්තුව බාල වෙන්න ඕනේ නැහැ. අපි මේ ඔබතුමා නගපු පළමුවෙනි ප්‍රශ්නේ අපි ඊයේ පක්ෂ නායකයන් සියලු දෙනා රැස් වෙච්ච අවස්ථාවේ ඔබතුමාගේ නායකතුමාත් එතන හිටියා. අපි තීරණයකට එළඹුණා මේ ඊයේ පටන් ගත්ත විවාදය අද දිනෙත් සම්පූර්ණ ගෙනියන්න. ඒක ගරු කතානායකතුමාගේ මූලාසනයේ සියලු පක්ෂ නායකයෝ පැමිණි එකගතාවේ. ඒ අනුව ප්‍රශ්න වලට අද දින සිදු වෙන්නේ නැහැ. ඒවා ඊළඟ දිනේට යනවා. ඊයේ දිනෙත් ප්‍රශ්න ඊළඟ දිනේට ගියා. ඉතින් ඒ නිසා මේ තීරණය ගත්තා. වෙන ඒවාට කලබල වෙන්න එපා. අපි පත්වීම අදාළ වෙලාවට පත්වීම ඒක ඔබතුමාට දැනුම් දීම, ඒක ඔබතුමාට රැඳුනේ කාර්යාංශයේ වගකීම. ඔබගේ නායකතුමාත් හිටියනේ. මේ තීරණය ගන්නකොට ඔබතුමාගේ නායකතුමා හිටියා. නායකතුමා හිටියා තීන්දුව ගන්න ඇති. නමුත් කරු කතානායකතුමනි, ඔබතුමාගේ වගකීම තමයි මේ ආණ්ඩු පක්ෂයේ එයාට වෙනම දැනුම් දෙන එක නෙමෙයි. මේ නිල සභාවට ඔබතුමා නිල වශයෙන් දැනුම් දෙන්න ඕනේ. ස්ථාවර නියෝග අත්හිටවලා ඊයේ මන්ත්‍රීතුමා සභාව ඇතුලේ ওই තීන්දුව ගත්තේ. ওই තීන්දුව ගත්තේ සභාව ඇතුලේ. Yes, Mrs. Mandiran. Thank you. Sir. There's a point of order. Yes, please, come out. Yeah. I raised the issue of the emergency proclamation being approved by Parliament yesterday, and I raised it at the party leaders meeting also. The Honourable Leader of the House stated that it will be put to vote today. Now, revocation of the emergency proclamation has no bearing on this. Whenever emergency is proclaimed, that must be approved by Parliament. Subsequent revocation has no bearing on that. Government may be running scared to have a vote taken in Parliament, but they can't escape from the constitutional duty of having the emergency proclamation placed in Parliament and a vote taken on it. So I'm insisting, now that the standing orders have been suspended, I'm insisting that we put to vote the proclamation of emergency as made by the President on the 1st of April 2022. Oh. I'd like to reply to the doubts created by Honourable Sumandaran. At the party leaders meeting yesterday, Honourable Sumandaran did raise this issue.
And on behalf of the government, I very clearly stated that the emergency regulation will be tabled in the House today. Yes. Vote can be taken any other day. We know the constitutional provisions and we know when it will lapse. But the question was whether the emergency regulation will be placed before the House. It has been read by you, Honourable Speaker. The second regulation was last night. The Security Council, chaired by His Excellency the President, met and revoked so that it does not exist any longer from midnight last night. We know the constitutional provision. I agree with you that the emergency has been on for 2-3 days. So on that basis, we have placed the emergency regulation. The other new regulation also will be placed before you, Honourable Speaker, and you will read. We can't run government in the way you want. We can't run government in the way we will run according to the Constitution. I agreed and I assured that we will conduct the business of the House according to the Constitution. Not on the whims and fancies of we all. Honourable Speaker, Honourable Speaker, Honourable Speaker, I would like to associate myself with the sentiments of Honourable Sumandiran. Actually, this administration brought about emergency, curfew, banning of social media as a draconian attempt to bring in dictatorship into this country. You don't have autocracy or authoritarianism in this country. This is a democracy. The leader of the House should understand. You have to provide an explanation. Why was emergency brought in? Why was curfew enacted? Why was social media banned? What is the reason? No, you can't. You know, just because you had a mandate of 6.9 and 6.8 million votes, you can't act with impunity. You can't act with impunity. You can't behave in an arbitrary manner. Now it's, you can't act like a dictator. Yeah, it's okay, right. So you owe an explanation. I owe and I explained to him. I explained to the whole House why it was promulgated. Yeah. If he doesn't understand Sinhala, I can explain in Ingirisi. If Ingirisi is wanted. ජනාධිපතිතුමාට ගේ නිවසට පාර දුන්නු අවස්ථාවේ සිට මුළු සිද්ධි මාලාවම කිව්වා. දැන් මොකක්ද අනේ you owe an explanation කියලා. මොනවාද මේ හැසිරීම? වගකීමෙන් හැසිරෙන්න ඔබතුමාලා වගේම මහජන ජීවිතය ගැන අපි මහජන ජීවිතය වෙනුවෙන් මේ කටයුතු කරන්නේ. කලබල ඇති කරන්න නෙමෙයි. කලබල ඇති කරන්න නම් ඕන තරම් කලබල ඇති කරතේ ඇති. අවුරුදු 5ක් අධිසි නීතිය සම්මත කරා. අවුරුදු 5ක් අධිසි නීතිය සම්මත කරා. ඔබතුමායි මමයි මේ පාර්ලිමේන්තුවේ හිටියා. මාසෙ අවුරුදු 5ක්. මොනවද මේ කතා කරන්නේ?